මැත්ස් වල ලකුණු ගැන ඔයත් වොරිඩ්ද? ඔයාට කොච්චර ඉගෙන ගත්තත් කොච්චර ක්ලාස් වලට ගියත් ලකුණු වැඩි කරගන්න තවම බැරි වුණාද? මෙතනින් එහාට ඔයා වොරි වෙන්න ඕනේ නෑ. ඔන්න මගේ නම්බර් එක තියෙනවා. මට මැසේජ් එකක් දෙන්න කතා කරන්න. ඔයා කොයි ලෙවල් එකේ හිටියත් මං ඔයාව සුපර් ලකුණකට ගයිඩ් කරනවා. ඩෙෆිනිට්ලි ඔයාට හොඳ ලකුණකට හොඳ ලකුණක් අරන් දෙනවා. හැබැයි බේසිකලි ඔයාගේ පැත්තෙන් වෙන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ෆවුන්ඩේෂන්ස්, සිම්ප්ලිෆිකේෂන් ස්කිල්ස් සහ ටයිම් එක. මොකද මගේ ප්‍රොෆෙෂන් එකේදී මං ඔයාට ටයිම් එකක් දෙනවා. ඒ ටයිම් එක ගන්න රෙඩි වෙන්න ඕනි. ඒ වගේම ඔයා දෙන වැඩ ටික කරන්න ඕනි. මං ඔයාව හරි ලකුණකට ගෙනත් දෙනවමයි. එතකොට මේකෙදි ඔයාට එක්ස්පීරියන්ස් ගුරුවරයෙක් විදියට, ලංකාවේ සහ ලංකාවෙන් පිට ළමයිත් එක්ක වැඩ කරපු ගුරුවරයෙක් විදියට, ක්වොලිෆයිඩ් ගුරුවරයෙක් විදියට මම දන්නවා ඒ ඒ කෙනාට අවශ්‍ය සොලියුෂන් එක දීලා එයාගේ තියෙන ඉෂුස් ටික, බැරියර්ස් ටික ගලවලා හොඳ ලකුණකට යන්න, ඉන්ට්‍රස්ටිං ලෙසන් එක මැත්ස් කරලා දෙන්න සොලියුෂන්ස් මං ගාව තියෙනවා. අපිට දවස් දෙකක් තුනක් වැඩ කරනකොට ඔයාගේ තියෙන වීක් පොයින්ට් අඳුර ගන්න පුළුවන්. අපි මාස දෙකක් තුනක් ඇතුළත අපි පළවෙනි ටාගට් එක ගන්නවා. ලකුණු 25යි 30යි ඉන්න කෙනෙකුට ලකුණු 40ක් 45ක්, 40ක් 50ක් ඉන්න කෙනෙකුට ලකුණු 70ක් විතර. අපි එහෙමයි ලකුණු වැඩි කරගන්නේ. එහෙම නැතුව ඒකක් එක සැරේට අරන් දෙන්න බෑ. ලකුණු 100ක් එක සැරේට අරන් දෙන්න බෑ. අපි ස්ටෙප් බයි ස්ටෙප් යන්න ඕනි. අපි මේකෙදි තියරි කවර් කරන්න ඕනි. එකම වගේ ගණන් නැවත නැවත හදලා ප්‍රැක්ටිස් එක වැඩි කරගන්න ඕනි. පාස් පේපර්ස් කරන්න ඕනි. අපි මෙන්න මේ පාත් එකේ යද්දි ඔයාට තේරෙන්න හරියට ගයිඩ් කරන්න ඕනි. මේ දේවල් ටික හරියට කරලා දෙනවා කියන්නේ ඔයාට හොඳ ලකුණක් ගන්න පුළුවන් වගේම ඉන්ට්‍රස්ටිං සබ්ජෙක්ට් එක මැත්ස් වෙනවා වගේම ඔයාට ඩෝස් ලොකු ප්‍රමාණයක් ඕපන් වෙනවා ඔයාගේ හයර් එඩියුකේෂන් වලට. ඒ කියන්නේ ඔයාගේ ලයිෆ් ජර්නි එක ඔයා හිතුවට වඩා වෙනස් පාත් එකකට යන්න නම් ඔයාට මැත්ස් නැතුව මොනවත් කරන්න බෑ. ඒ නිසා අදම කතා කරන්න, WhatsApp කරන්න, ඔයාට අවශ්‍ය සර්විස් එක දෙන්න ක්වොලිෆයිඩ් ගුරුවරයෙක් ඉන්නවා කියලා මතක තියාගන්න. Thank you. Maths වල ලකුණු ගැන ඔයත් වොරිඩ්ද? ඔයාට කොච්චර ඉගෙන ගත්තත් කොච්චර ක්ලාස් වලට ගියත් ලකුණු වැඩි කරගන්න තවම බැරි වුණාද? මෙතනින් එහාට ඔයා වොරි වෙන්න ඕනේ නෑ. ඔන්න මගේ නම්බර් එක තියෙනවා. මට මැසේජ් එකක් දෙන්න කතා කරන්න. ඔයා කොයි ලෙවල් එකේ හිටියත් මං ඔයාව සුපර් ලකුණකට ගයිඩ් කරනවා. ඩෙෆිනිට්ලි ඔයාට හොඳ ලකුණකට අරන් හොඳ ලකුණක්.